පරණ තැටිය සහ අලුත් තැටිය මාරු කිරීමට විශේෂයෙන්ම අපි තමුන්නාන්සේලාට ලබා දෙන තියෙනවා. අපි මෙතෙක් කල් ගහලා තියෙන පරණ තැටිය අද ඉඳලා මම හිතන්නේ අලුත් තැටියකට මාරු වෙනවා අදහස් වැදගත් කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම එතුමාගේ දක්ෂ දේශන වලින් විශේෂ සංවේදන කාර්යභාරයක් අපි ඉෂ්ට කරන්න හැකි වෙනවා. විශේෂයෙන්ම සේවක මණ්ඩල පරිපාලනයේදී ඒ ලබා දෙන අදහස් සහ යෝජනා, ඒ වගේම දේශන කිරීම අපි ලබාගත් දැනුම හා දැනුම් සම්භාරය ඉදිරි ආයතනයේ දියුණුව සඳහා යොදා ගැනීමට අවස්ථාව උදා වේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. මෙම දේශනය සඳහා විශේෂයෙන්ම සංවිධානය කළ මානව සම්පත් අංශයේ සියලුම නිලධාරි මහතුන් විශේෂයෙන්ම මානව සම්පත් සහකාර කළමනාකරණ කාර්ය මණ්ඩලය ආයතනයේ සාමාන්‍ය පරිමාණ ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට අවසාන වශයෙන් අප සියලු දෙනාගේ අවංක ආදරය ඉෂ්ට කරනවා. ඒ වගේම මෙම දේශනය සඳහා නැවත වරක් අපි ඒ වසුන්ධර මැතිතුමාට අපි සියලු දෙනාගේ ආයතනයේ විශේෂ සෞඛ්‍යය පිළිබඳ අපි.